Hello everyone, welcome back to my channel. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ අපිට මොකක් හරි දෙයක් කරන්න සිද්ධ වෙනවා කියලා ඉංග්‍රීසියෙන් කියන්නේ කොහොමද කියලා. උදාහරණයක් විදිහට මට පාඨමාලාවක් හදාරන්න සිද්ධ වෙනවා. මට එහෙ යන්න සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ දේවල් කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ. අපි මේකට භාවිතා කරනවා has to සහ have to. ඉතින් අපි කොහොමද මේකෙන් වාක්‍යයක් ගොඩනගා ගන්න කියලා අපි බලමු. ඉතින් මේ has to have to භාවිතා කරලා වාක්‍ය ගොඩනගා ගද්දී අපි මුලින්ම කියන්න ඕනේ subject එක. ඒ කියන්නේ කාටද මේ කර්තව්‍ය කරන්න සිද්ධ වෙන්නේ? උදාහරණයක් විදිහට මට එහෙ යන්න සිද්ධ වෙනවා. එහිදී අපේ කර්තෘ වෙන්නේ මම. ඒ කියන්නේ ඒ ක්‍රියාව කරන්න සිද්ධ වෙන පුද්ගලයා වෙන්නේ මම. අන්න ඒ වගේ ඒ කර්තෘ අපි මුලින්ම කියන්න ඕනේ. ඒ කියන්නේ සබ්ජෙක්ට් එක තමයි අපි මුලින්ම කියන්න ඕනේ. ඊට පස්සේ අනිවාර්යෙන්ම අපි සිද්ධ වෙනවා කියන්න ඕනේ. සිද්ධ වෙනවා කියන්න අපි has to සහ have to භාවිතා කරනවා. ඉතින් මේ has to වලුත් කියන්නේ සිද්ධ වෙනවා කියලා නම් have to වලුත් කියන්නේ සිද්ධ වෙනවා කියලා නම් ඇයි මේ දෙකක් අපි භාවිතා කරන්නේ? අපේ කර්තෘ ඒක වචන නම් අපි එයා සමග භාවිතා කරන්නේ has to. අපේ කර්තෘ බහුවචන නම් අපි එයා එක්කම භාවිතා කරන්නේ have to. ඊට අමතරව ඔයාලා විශේෂයෙන් මතක තියාගන්න ඕනේ කාරණයක් තමයි I. ඒ කියන්නේ මම, you, ඔබ මේ කියන දෙන්න එක්කත් අපි අනිවාර්යයෙන්ම භාවිතා කරන්න ඕනේ have to. has to නෙවෙයි. ඒ දෙන්න සිංහල භාෂාවේ ඒකවචන වුණාට ඉංග්‍රීසි භාෂාවේදී අපි හඳුන්වන්නේ බහුවචන විදිහට. ඒ නිසා I සහ you සමගත් අපි භාවිතා කරන්නේ have to. have to වලින් පස්සේ අනිවාර්යෙන්ම අපි verb එක කියන්න ඕනේ. verb එක කියන්නේ ක්‍රියාව. අපිට කරන්න සිදුවෙන ක්‍රියාව. අනිවාර්යෙන්ම අපි කියනවා. ක්‍රියාවෙන් පස්සේ අපිට ඉතිරිය කියන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට object එක කියන්න පුළුවන්. කර්මය කියන්න පුළුවන්. ඒ කියන්නේ මේ ක්‍රියාවට ලක් වෙන්නේ මොකක්ද කියලා කියන්න පුළුවන්. ඉතින් අපි බලමු උදාහරණයක්. මට එහෙ යන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් මට එහෙ යන්න සිදු වෙනවා. කවුද මේකේ කර්තෘ? මට. ඒ කියන්නේ මමනේ. I. ඊළඟට සිදු වෙනවා. මම කිව්වා I සමග අපි අනිවාර්යෙන් භාවිතා කරන්නේ have to කියලා. ඉතින් සිද්ධ වෙනවා කියන්න have to භාවිතා කරනවා. have to වලින් පස්සේ අනිවාර්යෙන්ම අපි ක්‍රියාව තමයි කියන්න ඕනේ. කියන්නේ verb එක. මොකද්ද මේකේ තියෙන verb එක? එහෙම නැත්නම් ක්‍රියාව යන්න. ඒ කියන්නේ යනවා. යනකොට අපි ඉංග්‍රීසියෙන් කියනවා go කියලා. හොඳට මතක තියාගන්න මේකෙදි අපි ක්‍රියාපදේ අනිවාර්යෙන් මෙහි මූලික ස්වරූපයෙන් තමයි තියන්න ඕනේ. ඒ කියන්නේ බේසික් ෆෝම් එකෙන් තමයි තියන්න ඕනේ. go නම් go විදිහටම තමයි. going වත් gone වත් went නෙවෙයි. verb එකෙන් පස්සේ අපි කියන්න ඕනේ අනිවාර්යෙන්ම එක්කෝ object එක. එහෙම නැත්නම් අපිට ඉතිරිය කියලා මේක ගන්නත් පුළුවන්. මොකද හැම නිතරම object එකක් යෙදෙන්නේ නැති අවස්ථා තියෙන්න පුළුවන්. මේ වාක්‍යයේ යෙදিলা තියෙන්නේ එහෙ කියලා. එහෙනම් එහෙ කියන්න අපි ඉංග්‍රීසියෙන් කියනවා there කියලා. එතකොට කොහොමද මට එහෙ යන්න සිද්ධ වෙනවා කියලා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? I have to go there. අපි බලමු තව උදාහරණයක්. ඇයට පාඨමාලාවක් හදාරන්න සිද්ධ වෙනවා. කාටද මේ පාඨමාලාව හදාරන්න සිද්ධ වෙන්නේ? කවුද මේ වාක්‍යයේ කර්තෘ? ඇය. ඇයට අපි ඉංග්‍රීසියෙන් කියනවා she කියලා. she කියන්නේ ඒක වචනයක්. අපි කිව්වා කර්තෘ ඒක වචනයි නම් අනිවාර්යයෙන්ම අපි භාවිතා කරන්නේ has to කියලා. ඔන්න අපි දෙවෙනියට එහෙනම් has to භාවිතා කරනවා. has to වලින් පස්සේ අනිවාර්යයෙන්ම අපි verb එක තමයි කියන්න ඕනේ. හදාරන්න. follow. මොකද්ද? object එක කියනවා පාඨමාලාවක්. a course. she has to follow a course. ඇයට පාඨමාලාවක් හදාරන්න සිදු වෙනවා. මම හිතනවා ඔයගොල්ලෝ මේක තේරුම් ගන්න ඇති කියලා. ඊට අමතරව මම ඔයගොල්ලන්ට දෙනවා වාක්‍යයක්. ඔයගොල්ලන්ට තියෙන්නේ මේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කොහොමද කියන්නේ කියලා පහලින් කමෙන්ට් කරන්න යන්න. ඔයාලට දෙන වාක්‍ය තමයි කමල්ට සිද්ධ වෙනවා පොතක් කියවන්න. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වාක්‍ය කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ කියලා
පහලින් කමෙන්ට් කරන් යන්න. ඊට අමතරව මොන හරි මේ වීඩියෝ එකට එකතු වෙන්න ඕන නම් ඒ දේවලුත් ඕගොල්ලන්ට කමෙන්ට් සෙක්ෂන් එකේ ලියන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එකට ලයික් කරන්න. ඊට අමතරව ඕගොල්ලෝගේ යාළුවෝ අතරත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. මගේ මේ channel එකේ තියෙන වීඩියෝස් හොඳයි කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ට ඉගෙන ගන්න දෙයක් තියෙනවා කියලා හිතෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් මගේ මේ channel එක subscribe කරලා තියාගන්න. එහෙනම් ආයෙත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඕගොල්ලෝ ගාවට එන්න. එතකන් හැමෝම පරිස්සමින් සතුටින් ඉන්න. Have a great day.